Aluthsl YouTube channel එකට ඔයාලා හැමදෙනෙක්ම සාදරයෙන් පිළිගන්නවා. මේ වීඩියෝ එකෙන් කතා කරන්න හදන්නේ මෙන්න මෙයා ගැන. cable protector. ඉතින් සමහර විට ඔයා මේක use කරන්න වෙන්න පුළුවන්. සමහර විට මේක use නොකරනවා කෙනෙක් වෙන්නත් පුළුවන්. ඉතින් කොහොම නමුත් අද කතා කරන්න හදන්නේ මෙන්න මේ cable protector එක ගැන. ඉතින් ඇත්තටම මොකටද අපිට මේ cable protector එක ඕන වෙන්නේ? ඇත්තම කිව්වොත් ඔයාගේ charging cable එක එහෙම නැත්නම් ham free එක එහෙම නැත්නම් සමහර data cables වලට ඔයාට මේ protector එක use කරන්න පුළුවන්. හේතුව බැලුවොත් ඔයා දැකලා ඇති ඔයාගේ data cable එකේ මෙන්න මෙතන කෙරවල. එහෙම නැත්නම් මෙන්න මේ පැත්තේ කෙරවල පාවිච්චි කරනකොට මෙන්න මෙතනින් damage වෙලා ගැලවිලා යනවා. එහෙම නැත්නම් කෙලිම කැඩෙනවා. ඉතින් මේක නැති කරගන්න තමයි මේ cable protector එක use කරන්න තියෙන්නේ. ඇත්තරම කිව්වොත් ඔයා iPhone use කරන කෙනෙක් නම් ඔයාට මේ issue එක ගොඩක්ම බලා ගන්න පුළුවන්. මොකද ඔයාගේ data cable එකේ සහ charging cable එකේ මේ දෙකම එකයි. ඉතින් data cable එකේ බලා ගන්න පුළුවන්. ඊට අමතරව ඔයා මේ ham free use කරන කෙනෙක් නම් ham free එකට use කරන්න පුළුවන් මේ ක්‍රමය. ඉතින් මේ දෙකටම මේ cable protector එක use කරන්න පුළුවන්. ඉතින් කතා නැතුව අපි බලමු කොහොමද මේක පාවිච්චි කරන්න කියලා. එහෙනම් පියමු වීඩියෝ එකට.
හරි දැන් ඔගොල්ලෝ දන්නවා කොහොමද කේබල් ප්‍රොටෙක්ට් එක පාවිච්චි කරන්න කියලා. ඉතින් මේක ගොඩක් දුරට ඔයාලට අනිවාර්යෙන් වැදගත් වෙයි කියලා මම හිතනවා මේ කේබල් ප්‍රොටෙක්ට් එක. මේක මිලදී ගන්න ඕන තැන ගැන මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඔයාලට කොහෙන්ද මේක මිලදී ගන්න තියෙන්නේ කියලා. එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. කැමති නම් ඔයා වීඩියෝ එක ලයික් කරන්න, ෂෙයා කරන්න. තව දෙයක් කැමති නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් ගිහින් එන්න.